වෙනදට මේ කෙස් ගහට මිස් වෙන්න තියෙන ජීවිත ඕන විදිහකට මැරෙන්න පුළුවන්. මේ ආයුක්ඛය කම්මක්ඛය ඕන විදිහ. සමහර පහන් තියෙනවනේ පින්වතුනි. තෙල් තියෙනකොට වැටිය විතරක් පිච්චෙනවා. සමහර පහන් තියෙනවා. තෙලුත් තියෙනවා වැටියක් තියෙනවා පහන නිවෙනවා. ඕන විදිහකට මැරෙන්න පුළුවන්. අස්ථීරතාවය ඉස්සර කරගත්ත ජීවිතයක් මේ තියෙන්නේ. අර මතකද පහුගිය දවස්වල අවුරුදු කට උඩ ඒ සුමාන දෙකේ මේ ලංකාවේ 40ක් විතර මැරුණානේ. එහෙමනේ නේ. ඔය වතුරේ ගිලිලා මැරුණා. සමහර අපේ අර දැදුරු ඔය පල්ලෙහාට වෙන්න පිටුන එක තැන 8 දෙනයි. ඒ කවුරුවත් මැරෙන්න කියලා වතුරට බැස්සද? ඒ සේරම වතුරට බැස්සේ නාන්න. මොකද වුනේ? මැරුණා.